දිවි පරදුවට තබා කුමරිය එදා මේ පින්බිමට දළදා වැඩම කළා. මහ වැස්ස නොබලා කටුකොහල් මැදින් උන්වහන්සේලා ධාතූන් රැකගත්තා. රන් මාලිගා නොව පුංචි පැල්පතක කුරක්කන් ගලක් එදා ප්‍රමාණවත් වුණා. සුද්දගේ උණ්ඩයට වඩා යතිවරයන්ගේ අභීත ශක්තියට එදා හමුදාවම දණ ගැහුවා. ඒ කඳුළු දහඩිය නිසා අද දළදා හිමියන් රන් වියන යට රජ කරනවා. කරුණ පුතේ, උන්වහන්සේලා රැකපු දේ හෙට රැකගන්න උඹ ළඟ ගැම්ම තියෙනවද? මේ ජාතියේ පණ නලයි. මතු පරපුරට ගෙනියන්න දැන් වාරේ උඹටයි. හදවතේ ඒ ගැම්ම තියෙනවා නම් මේක ෂෙයා කරපන්. දළදා සමිඳු සරණයි. පුංචි දරුවන් සිටින දෙමාපියන්ගේ අවධානයට. Do you know 2026 English syllabus එක සම්පූර්ණයෙන්ම වෙනස් වෙනවා. No more memorizing. කටපාඩම් කරපු පරණ ඉංග්‍රීසි යුගය දැන් ඉවරයි. Don't worry, මම සුබා ඉලංගකෝන්. අපි පොතෙන් එහාට ගිහින් practical English ඉගෙන ගමු. ලියන්න විතරක් නෙවෙයි, ස්පීකිං ඇන්ඩ් ලිසනිං වලට මුල් තැන දෙන ස්මාර්ට් ක්ලාස් එකක්. SBA වලට high marks ගන්නත් බයක් නැතුව English කතා කරන්නත් join with us. ලබන සතියේ ෆ්‍රී සෙමිනාර් එකට එන්න දැන්ම අපිට WhatsApp message එකක් දාන්න.